ආයිබෝවන් හිතවත් යාළුවනේ අද බලන්න එන ගොඩක්ම වැදගත් සුපිරිම ඇප්ලිකේෂන් එකක් කියලා කියන්න පුළුවන් chatting ඇප්ලිකේෂන් එකක්. ඉතින් මේ ඇප්ලිකේෂන් එක යූස් කරලා බලන්න. YouTube channel එක ඔයාලටින් බලන්න subscribe කරගන්න. ඒ වගේම bell button එකක ඒක all කියලා තියෙන option එක දෙයි ගන්න. එතකොට තමයි අපි දාන්න අලුත් videos එකම notification එයි. මේ ඇප්ලිකේෂන් එක link එක බලනවා වීඩියෝට පල්ලේ discussion දෙන්න. ඒකෙන් ගිහලා download කරගන්න. ඒ වගේම ඔයාලා YouTube එකේ වීඩියෝ බලනවා නම් like එකක් කරන්න, share එකක් කරන්න. කරන share එක ඇවිල්ලා ඔයාලගේ Facebook වලට එමෙතන WhatsApp වලට යාළු කට්ටියට share කරන්න. Facebook page එක like කරලා නැත්නම් like කරගන්න. මේ application එකේ link එක බලන video to din දෙන්න. ඒකෙන් ගිහලා download කරගන්න. මෙන්න මේ විදිහට බලන video to din තියේ ඒකෙන් ගිහලා download කරගන්න. ඒ වගේම ඔයාලම් Facebook එකේ video බලනවා නම් like එකක් කරන්න, share එකක් කරන්න. කරන share එක ඇවිල්ලා ඔයාලගේ Facebook වලට එමෙතන WhatsApp වලට යාළු කට්ටියට share කරන්න. යාළුවනේ video ඇවිල්ලා සම්පූර්ණ බලන්න. මේ application එක කොහොමද use කරන්නේ කියලා දැනගන්න පුළුවන්. යාළුවනේ අපි බලන්න යන ඇප්ලිකේෂන් එක කියලා මෙන්න මේ ඇප්ලිකේෂන් එක තමයි ඕපන් කරපුවාම මෙන්න මේ විදිහට තමයි එන්නේ. මේක allow permission එකක් ඉල්ලනවා. ඒක දැන්න දුන්නට පස්සේ බලනවා ඔයාලන්ට ඇවිල්ලා ඊට පස්සේ ඇවිල්ලා Google ඒ වගේම Facebook එකේ ඇවිල්ලා sign up කරන්න කියයි. ඉතින් ඔයාලන් ඇවිල්ලා Google continue දෙන්න. ඊට පස්සේ ඔයාලන්ගේ ඇවිල්ලා date of birth ඒ වගේම ඔයාලන් ගෑන පිරිමි දෙක ඉල්ලලා ඒකත් දෙන්න. ඊට පස්සේ බලනවා ඔයාලන් lock කරන්න. ඒ කියන්නේ ඔයාලන්ට උමන වෙන ගෑනු කට්ටියද පිරිමි කට්ටියද කියලා. හයි එහෙම නැත්නම් ගෑනු පිරිමි කලෝමේ ඕනද කියලා. හයි ඔයාලන්ට ඒ option එක ඔයාලන්ට කැමති විදිහට දෙන්න. දුන්නට පස්සේ එන icon එක ඇවිල්ලා මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. මේක බලනවා ඔයාලන්ට ඇවිල්ලා chat කරන්න කොහොමද කියලා ඔයාලන් ඉස්සෙල්ලා ඔයාලගේ profile එක ඇවිල්ලා complete කරගන්න. complete කරපුවට පස්සේ මෙන්න මේ විදිහට එන්නකොට සාමාන්‍ය ගෑනුවෙක් කෙනෙක් එන්නකොට ඔයාලන්ට like එහෙම දාගන්න පුළුවන්. ඒ වගේම hi ඒ වගේම chat කරන්න පුළුවන්. ඒ වගේ ඕන නැත්තම් මේ plus ලාංඡනය ඇවිල්ලා click කරන්න පුළුවන්. දැන් මෙන්න මේ විදිහට ඇවිල්ලා මම ඇවිල්ලා ගෑනු පිරිමි කියලා දීලා තියෙනවා. හරිද? මේකත් ඇවිල්ලා මම plus ලාංඡනය click කරනවා. සාමාන්‍යද මේ එකන ඕන කියලා හිතුවනම් මම like එකක් දෙන්න. ඊට පස්සේ යාළුවන්ට ඒ like එක යනවා. ඊට පස්සේ යාළුවන් chat කරන්න පටන් ගන්නකොට අපිටත් ඇවිල්ලා free chat කරා ගන්න පුළුවන්. හරි මේක බලනවා තව දෙයක් ඇවිල්ලා online එකේ මේ වෙලාවේ ඉන්න කට්ටිය ඇවිල්ලා මේ හරිය ඉන්නවා. ඒ වගේම view කියන සාමාන්‍ය ඇවිල්ලා ඔයාලගේ videos එහෙම upload කරලා දිනුනා මේ හරිය තියෙනවා. ඊට පස්සේ පල්ලෙහා option බලනවා ඔයාලන්ට ඇවිල්ලා සාමාන්‍ය ඇවිල්ලා මේක ඇවිල්ලා TikTok වගේ ඇවිල්ලා videos එහෙම මෙහෙම උඩට කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට උඩට කරලා ඔයාලට like ඒ වගේම comment ඒ වගේ message එහෙම දෙන්න පුළුවන්. සාමාන්‍යයෙන් මම like එකක් දෙන්නම්. ඉතින් මෙන්න මේ විදිහට කරා ගන්න පුළුවන්. තුන්වෙනි option එක බලනවා ඔයාලට ඇවිල්ලා වීඩියෝ ඇවිල්ලා අප්ලෝඩ් කරන්න. හරි. හතරවෙනි option එක බලනවා ඔයාලට ඇවිල්ලා message කරා ගන්න. ඒ වගේම එන message එහෙම බලා ගන්න. ඉතින් මෙන්න මේ විදිහට මේ application එකේ තියෙන්නේ සුපිරිම application එකක් use කරලා බලන්න. ඉතින් මේ වීඩියෝ කොහොමද කැමති වුණොත් like එකක් දෙන්න, share එකක් දෙන්න. ආයේ මේ වගේ හොඳ වීඩියෝ එකක් ඇවිල්ලා හම්බෙන්නවා.